ආයිබෝවන් අද මම රසම රස චොක්ලට් බිස්කට් පුඩින් එකක් හැදුවා. මේක හදන්න චොක්ලට් බිස්කටුයි කිරි මිලිලීටර් 400කුයි සීනි මේස හැඳි 3කුයි තමයි ඕනි වෙන්නේ. මම නම් ගත්තේ පිටිකිරි මේස හැඳි 6ක් දිය කරලා. ෆ්‍රෙෂ් මිල්ක් උනත් ඔයාලට ගන්න පුළුවන්. මුලින්ම මම භාජනයක් ලිපේ තියා ගන්නවා. ඊළඟට චොක්ලට් බිස්කට් ටික ඒකට එකතු කරනවා. කිරි ටිකත් ඒකට දානවා. දැන් මම සීනි ටිකක් දාලා හොඳට මේ සේරම දිය වෙනකල් ලිපේ තියාගෙන කලවම් කරගන්නවා. මේ මිශ්‍රණය විනාඩි 10ක් විතර හොඳට කලවම් කරගන්නවා. ඔන්න දැන් මගේ මේ මිශ්‍රණයේ පදම හරි. දැන් මේ මිශ්‍රණය ලන්සීට් එකක් දාපු කප් එකකට දා ගන්නවා. මේ පුඩින් එකේ රස වැඩි වෙන්න පොඩිවට කපාගත්ත කජු කෑලි ටිකකුත් එකතු කරනවා. දැන් මේ චොක්ලට් පොඩිම පැය දෙකක් විතර ශීතකරණයේ සාමාන්‍ය කොටසේ තියා ගන්න ඕනේ. මේ තියෙන්නේ පැය දෙකකට පස්සේ මගේ චොක්ලට් පුඩින් එක. මේක හරිම රසයි. ඔයාලත් හදලා බලන්න. හැමදාමත් වගේ ඔයාලගෙන් අදත් ඉල්ලන්නේ මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාලා ඔයාලගේ පුංචි අදහසක් පහලින් ලියන්න. මාව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි.